Welcome to Panisha College of English Education. I am Bimal Bandarvesingarachchi. Okay, the purpose of this video is to teach you single verb, the use of a single verb, that is provide. Right. අපට academic essay එකක් බොහෝ වෙලාවට IELTS PTE වගේ එකක essay එකක් ලියන්න දුන්නොත් topic එකට බොහෝ වෙලාවට ඔබට provide කියන එක යෙදෙන්න වෙනවා. ඒ වගේම තමයි reading වලදී බහුල ලෙස provide කියන වචනේ යෙදෙනවා. හොඳයි. අපි අද බලමු provide කියන වචනේ යෙදෙන්න පුළුවන් ප්‍රධාන uses තුනක්. මේ uses තුන ඔබ ඉගෙන ගන්න ඕනේ, නැත්නම් ඔබ verb එක දැකපු ගමන් confuse වෙන්න පුළුවන්. ඔබට නිවැරදි අර්ථය ලබා දෙන්න නම් මේ තුනේ use එක අපි ඉගෙන ගමු. පළවෙනි එක තමයි provide home for, provide shelter for. ඒ වගේම මතක තියාගන්න provide කියන එකේ noun එක provision, PROVITION නෙමෙයි SION. provide home for, provide shelter for කියන්නේ එක්කෝ නිවන සපයනවා, එහෙම නැත්නම් සෙවන සපයනවා. ඒ වගේම අපිට ලියන්න පුළුවන් වුණනම් provide avenue for වගේ දෙකක්. ඒ කියන්නේ මාර්ගය පාදනවා වගේ යොදන්න පුළුවන්. example එක බලන්න. This elders home provide home, එහෙම නැත්නම් provide shelter for many adults. එතකොට මේ elders home එක නිවහන සපයනවා, නැත්නම් සෙවන සපයනවා many adults, එහෙම නැත්නම් many older people, එහෙම නැත්නම් many senior citizens වගේ ලියන්න පුළුවන්. මම ඉඩමදි හින්දා තමයි කෙටි කරේ. හොඳයි. ඒ වගේම මතක තියාගන්න elders home කියපුවාම S අකුරට පිටින් තමයි apostrophe එක එන්නේ. මේවා ඔබ මේවා ඉගෙන ගන්න නැත්නම් මේවා වරදිනවා. ඒ කියන්නේ අපි language IELTS course එකක් වෙන්න කරන්න කලින් අපි විශේෂයෙන් මතක තියාගන්න error analysis පාඩම කරන්න. error analysis පාඩමෙන් අපි දැනගන්න ඕනේ මේ සිදුවන වැරදි අවම කරගන්න. එතකොට 7 වාගේ මට්ටමකට යනවා නම් IELTS වල ඔබ මේවා අනිවාර්යයෙන්ම හරියට අධ්‍යයනය කරලා තියෙන්න සහ අනිවාර්යයෙන්ම ඔබ ඉංග්‍රීසි ඉගෙන ගන්නවා නම් නිවැරදිව ඉගෙන ගන්න. තැනක ගිහින් අභිමාණයෙන් ආඩම්බරෙන් ලියන්න කියන්න කතා කරන්න පුළුවන් වෙන්න ඉගෙන ගන්න නිවැරදිව. right. දෙවෙනි එක තමයි provide කියන සපයනවා කියන එක. එතකොට provide එක provide should be followed by an object, most probably object by an object pronoun, and then it's followed by with, and then something. Then provide somebody with something. ඔබ direct translation වලින් කරොත් මේක අනිවාර්යයෙන්ම වරදිනවා. මතක තියාගන්න මේ වාක්‍ය රටාව ලියන 1,18,995ක්ම වැරදියට ලියන්නේ. එතකොට මේක ඉගෙන ගන්න ඕනේ. ඉගෙනගෙන හරියන්නේ නැහැ. මේක use කරලා දෙතුන් සැරයක් වැරදුනහම තමයි ඔබට මේක තේරෙන්නේ. ඔටෝ මේක අපේ භාෂාවට හැර වෙනවා. provide දාපු ගමන් අපේ වාක්‍ය රටාව ඔස්සේ අපි යන්නේ. එතකොට වරදිනවා. බලන්න මේක. The seminar provided some knowledge to the children. එතකොට some knowledge මෙතන මොකද්ද කියලා කියන්නේ මොකක් හරි subject එකක් පිළිබඳ to the children. එතකොට මේ වාක්‍ය සම්පූර්ණයෙන්ම වැරදි. ඔබ සමහරට මේක හිතනවා ඉතින් හරියටම හරි වාක්‍යයක් කියලා. නමුත් මේක වැරදි. එහෙනම් කොහොමද එන්නේ? The seminar provided the children with some knowledge. එතකොට මේකේ to කියන එක අයින් වෙනවා. seminar provided කරේ කාටද? the children with ඊට පස්සේ යනවා මොකද්ද? some knowledge. එතකොට අපි මෙහෙම කිව්වත් nature provides us with many things. එතකොට things කියන එකත් යොදන්න බෑ. මොකද පස්සේ අපි කියන කතා කරමු. නමුත් වාක්‍ය grammatically හරි. right. ඊට පස්සේ තුන්වෙනි අවස්ථාව සමහරට ඊට වැඩිය confuse වෙන අවස්ථාවක්. සමහර අවස්ථාවලදී provided එහෙම නැත්නම් provided that කියන එක සමාන වෙනවා if වලට.
ඔබ බොහෝ වෙලාවට මේක යොදනවා academic writing, academic reading වලදී. එම නිසා ඔබ මේ අවස්ථා දෙක නොවේ නම් හෝ provided යෙදලා තියෙනවා නම් provided that යෙදලා තියෙනවා නම් ඔබ මේ වෙනුවට if ආදේශ කරලා බලන්න ඔබට අදහස එනවා. බලන්න. You are able to participate in the road race provided provided that you have a high degree of physical endurance. එහෙනම් මේක සමානයි you are able to participate in the road race if you have a high degree of physical endurance. Right. අපිට provided වාගේ තවත් බහුලව යෙදෙන වචනයක් තියෙනවා. ඒ තමයි would. සමහර අවස්ථාවලදී would කියන එක සමාන වෙනවා used to. ඒ කියන්නේ would වල භාවිතා ගොඩක් තියෙනවානේ නේ. අපි ඒවා ඉගෙන ගන්නවානේ would. එතකොට would වල භාවිතා ගොඩක් තියෙනවා ඒවා ඉගෙන ගන්න ඕනේ. සහ would සමහර අවස්ථාවලදී used to වලට සමාන වෙනවා. අපි කිව්වොත් when I was a small child I used to get up early in the morning. සමානයි. When I was a small child I would get up early in the morning. එතකොට එතන would සමානයි used to එකට. මේ වගේම ක්‍රියාපදයක් තමයි. තවත් බොහෝ වචන තියෙනවා confusing වෙන වචන. ඔබ නිවැරදිව යම් කිසි දෙයක් තේරුම් ගන්න සහ නිවැරදිව ලියන්න ඒ දේවල් ඔබ අනිවාර්යයෙන්ම අධ්‍යයනය කරලා තියෙන්න ඕනේ. හොඳයි. අපි මෙතනින් මේ වීඩියෝ එක නවත්තමු. අපි තවත් වීඩියෝ එකකින් දවසක ආපහු හමු වෙමු. Thank you for being with me.